හැමෝම සාදරයෙන් පිළිගන්නවා TC Red Audit channel එකට. ගොඩක් කාලෙකින් ඔයාලට වීඩියෝ එකක් ගෙන්න බලන්න. මොකද මේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක ගම් උතරයි ගොඩක් කට්ටිය කියලා තිබ්බ මේ ට්‍රික්ස් ටිකක් එහෙම ගෙනත් දෙන්න කියලා, ගොඩක් මේ කට්ටියට වැදගත් ඒ නිසා. අපි ඒ නිසා අද ඔයාලට ගෙනලා තියෙන ඇවියේටර් ගේම් එකේ බෝඩ් එක දෙකෙන් ගන්න පුළුවන් ට්‍රික්ස් එකක්. අපි බලමු ගයිස් මුලින්ම කොහොමද ඒක මේ කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා ඇප් එකට ආවට පස්සේ එකපාරම බෙට් කරන්න යන්නේ නෑ ටිකක් වෙලා ඇනලයිස් එකක් කරන්න ඕන. මුලින්ම ඔයාලා බලන්න ඕන මේ බෙට් ටික කොහොමද ගිහිලා තියෙන්නේ කියලා. කියන්නේ දැන් ගිහිලා තියෙන්නේ සාමාන්‍යයෙන් ලොස් ටයිම් එකක් වගේ. මොකද ලා නිල් පාටෙන් ඒ කියන්නේ පොඩි රවුන්ඩ් දෙකට අඩුවෙන් වගේ රවුන්ඩ් එක ළඟ මේ 4 5 වගේ ගිහිලා තියෙනවා. මේක මේ එක දිගට ගිහිලා තියෙනවා. පහයි මෙතන මේ එක දිගට නවයක් වගේ ගිහිලා තියෙනවා. මේ තියෙන්නේ මේවා වින් ටයිම් කියන්නේ මේ වගේ ඒවා. ඒ කියන්නේ එක ළඟ දෙකක් විතර යනවා, ආයෙ ලොස් ටයිම් එකක් යනවා, ආයෙ වින් එකක් යනවා. ඕකට තමයි වින් ටයිම් කියන්නේ. අද ට්‍රික්ස් එක තමයි මේ ලා නිල් පාට ඒවා දෙකක් ගියාට පස්සේ ඊළඟ එක යන්න ඕන මේ වගේ දම් පාටයක්. ඒ දම් පාටේ ගියාට පස්සේ ඊළඟ එක අනිවාර්යයෙන්ම දෙකෙන් උඩ අපිට ගන්න පුළුවන්. ඒක කරන්න අපි මේ බෙට් එක ඩබල් කර කර තමයි අද යන්නත් ඕන. මම 500න් පටන් ගන්නම්. ගයිස් එකක් අපිට ලා නිල් පාටින් ගියා. අපි බලමු දෙවෙනි එකත් ලා නිල් පාටින් ගියොත් ඊළඟ එක අපිට බෙට් එක ප්ලේස් කරන්න පුළුවන්. ඒක අපිට ගන්න බැරි නෑ, මොකද මේක දෙකෙන් උඩ යන නිසා. බලමු තව එකක්. මේ ලා නිල් පාටින් එකක් ගියා. ඊට පස්සේ එකක් ලා නිල් පාට ගිහිල්ලා තමයි දෙකෙන් උඩ එකක් යන්න ඕන. අපි බලමු තව එකක් එනකන්. ඔයාලට මම වීඩියෝ අතරතුර පොඩි පැහැදිලි කිරීමක් කරන්න තියෙනවා. අපි කෝල් එකෙන් ඇකවුන්ට් අප් කරනවා. කියන්නේ WhatsApp video call එකක් කරන් ස්ක්‍රීන් එක ෂෙයා කරලා කෝල් එකෙන් ඇකවුන්ට් එක අප් කරනවා. ඒ කියන්නේ ඕනම සයිට් එකක් අප් කරනවා. 1xBet, Melbet, 888, DB bet, plane bet, 22 bet ඕනම සයිට් එක. කැමති නම් ඒකටත් ජොයින් වෙන්න බලන්න. මොකද ගොඩක් කට්ටිය ලොස් වෙලා ඉන්නේ කියලා මේ ගොඩක් කට්ටිය කියනවා. මේ ඔයාලට පොඩි දෙයක් ගන්න තියෙන්නේ ඔයාලගේ ඇකවුන්ට් බැලන්ස් එකට අවම 2500ට වැඩි දාගන්න. සාමාන්‍ය ලොකු බැලන්ස් එකක් තියෙනවා නම් 5000, 10000, 50000 ලක්ෂය වගේ ලොකු බැලන්ස් තියෙනවා නම් දවසට ලොකු වින් එකක් ඔයාලට ගන්න පුළුවන්. අපි වින් එකෙන් 150 ගන්න. ඒ කියන්නේ රුපියල් 10000ක් වගේ වින් කරොත් ඔයාලා හිතන්න රුපියල් 5000ක් දාලා 15000ක් වගේ වින් කරොත් වින් එක 10000යින්. වින් එක 10000න් තමයි අපි 150ක් ගන්න. ඒ කියන්නේ 5000යි. සාමාන්‍යයෙන් ඔයාලා ලොකු බැලන්ස් එකක් තියාගෙන ලක්ෂ දෙකක් වගේ තියාගෙන රුපියල් 50000 60000ක දවසකට වින් එකකට යන්න පුළුවන්. මොකද ප්ලේ කරන්නෙත් පැයක් එකහමාරක් වගේ පොඩි ටයිම් එකක් අරන්. මොකද ඒ වෙලාවේ ලොකු ඔයාලට ගේමක් ගහ ගන්න පුළුවන්. මොකද ගොඩක් කට්ටිය කොච්චර ප්ලේ කරත් ලොස් වෙලා ඉන්නේ. ඒ නිසා තමයි මේ විදිහට පොඩි මේ ක්‍රමයක් ගෙනලා තින්නේ. කැමති කට්ටිය ඉන්නවනේ ඒකට මැසේජ් එකක් දාන්න. ඕනම සයිට් එකක ඔයාලට ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන්. WhatsApp video call එකක් කරන් ස්ක්‍රීන් එක ෂෙයා කරන විතරයි ඔයාලට තියෙන්නේ. අපි ඇනලයිස් එක කරලා ගානට ඔයාලට වින් ටයිම් එකක් දානවා. ඊට පස්සේ ඔයාලට කියන්න තියෙන්නේ ගානට බෙට් එක දාන්න අපි කියන ගානින් ගන්න තමයි තියෙන්නේ. ඒ ලයිව්ම කියන්නේ කෝල් එකෙන්ම. ඔයාලට කරන්න තියෙන්නේ මේ මං පල්ලෙන් දාලා තියෙනවා වීඩියෝ එක යටින් නම්බරයක් ඒ නම්බරයට මැසේජ් එකක් දාන්න. ඒක මගේ නම්බරේ. ඒ නම්බරේ මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම දාන්න ඕන ඔයාලා ප්ලේ කරන සයිට් එක. ප්ලේ කරන සයිට් එක දාලා ඉවරලා ඔයාලගේ ඇකවුන්ට් බැලන්ස් එක දාන්න. ඇකවුන්ට් බැලන්ස් එක දාලා මේ YouTube එකෙන් ආවේ මං කෝල් එකෙන් ඇකවුන්ට් එක අප් කරගන්න ආවේ කියලා දාන්න මැසේජ් එක. නැත්තම් ගොඩාක් මැසේජ් එනවා. ඒ විදිහට ඔයාලා මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මං ඔයාලට ටයිම් එකක් දානවා මේ ටයිම් එකට එන්න කියලා. ඒ කියන්නේ දාපුව ගමන් එකපාරම එන්න බෑනේ. ගොඩක් කට්ටිය නිසා මං ඔයාලට කියනවා පොඩි මේ ටයිම් එකක් කියන. ඒ කියන්නේ දැන් ඔයාලා උදාහරණයක් විදිහට ඔයාලා මට හවස මැසේජ් එකක් දැම්මම 7ට වගේ මං ඔයාලට වෙලාවක් දානවා නවය හමාරට 10ට වගේ එන්න කියලා. ඒ වෙලාවට ඔයාලට ප්ලේ කරලා වින් එකක් ගන්න පුළුවන්. මොකද මේ ඔක්කොම එකට කරන්න බෑ. මොකද මේ එක එක සයිට් වල යන්නේ එක එක විදිහට. ඒ නිසා එක එක්කෙනා අරන් තමයි මේ වැඩේ කරන්නේ. ඔයාලට වෙලාවට ටයිම් එකක් දෙනවා. ඒ ටයිම් එකට අනුව ප්ලේ කරගන්න පුළුවන්. එහෙනම් කෝල් එකේ ඇකවුන්ට් අප් කරගන්න කට්ටියත් මට මැසේජ් එකක් දාන්න. අපි එහෙනම් බලමු ට්‍රික්ස් එක කොහොමද කරන්නේ කියලා. ඔන්න ගයිස් දෙකට වැඩියෙන් නිල් පාට දෙයක් ගියා. ඊට පස්සේ දම් පාටක් ගියා. එතන අපි බෙට් එක ප්ලේස් කරනවා. මෙන්න මෙතනදී මොකද දෙකට වැඩියෙන් එකක් යන්න ඕනේ කියලා. ඒ කියන්නේ ලා නිල් පාට දෙකක් ගිහලා තුනක් ගියත් කමක් නෑ. ආයේ ඒක යන්න ඕන නිල් පාටයක්. ඔන්න දැන් ලොස් එකක් ගියා. ඊට පස්සේ අපි කරන්නේ බෙට් එක ඩබල් කරලා දානවා. උඩ එක මට දාගන්න වැටුණා. බලමු. ඔන්න ගයිස් අපි ඒක ලොස් වුණා. ලොස් වෙනකොට අපි ඒක ඩබල් කරලා තමයි බෙට් එක දාන්නේ. මම බෙට් දෙකම දාලා තින්නේ. මොකද දැන් මෙතන වින් එකක් ගියා, මෙතන ලොස් එකක් ගියා. ඊට පස්සේ මේ වින් එක ගිහලා අපි මේ ලොස් දෙක ගියාට පස්සේ ආයෙ බෙට් එක ඩබල් කරලා දානවා. අනිවාර්යෙන් වින් එක ගන්න පුළුවන් මේ ක්‍රමේදී. ගයිස් මම එකක් මේ විදිහට ගත්තා. අනිත් එකත් මේ විදිහට ගන්නවා. 2.35න් වගේ ගන්න පුළුවන් වුණේ. ඔන්න අපි ගයිස් වින් එකක් ගත්තා. දැන් මෙතන මේ ආයෙ රවුන්ඩ් දෙකක් ගිහලා තියෙනවා. මේ ලොස් දෙකයි වින් එකයි. ඒතකොට අපි මේ රවුන්ඩ් එකටත් ආයෙ බෙට් එක ප්ලේස් කරන්න පුළුවන්. මං ඒකටත් බෙට් දැන් මේ විදිහට දාගන්නවා. මොකද මං කිව්වේ දෙකට වැඩියෙන් හරි දෙයක් හරි ගියොත් ඊළඟ එක දාන්න කියලා. ඔන්න ඒක ලොස් වුණා. ඊට පස්සේ ආයෙ අපි ඩබල් කරලා බෙට් එක දානවා. මේ විදිහට හැම වෙලාවෙම රවුන්ඩ් සෙට් වෙන්නේ නෑ. ඔයාලා සෙට් වෙන වෙලාවල ලොකු ගේමක් ගහ ගන්න පුළුවන්. මොකද මේ හරියටම රවුන්ඩ් දෙකක් බලලා මේ වගේ දාගත්ත කියන්නේ ඔයාලට ලොකු ගේමක් ගහ ගන්න පුළුවන්. අපි බලමු. මේ රවුන්ඩ් එක කීයට යයිද කියලා. ඔන්න ගයිස් ඒ එකත් වින්. මං 1 2.37 මුයි 2.27 මුයි මේ රවුන්ඩ් එක ගත්තේ. අපිට ආයෙ මේකට දාන්න බෑ, මොකද මෙතන එක රවුන්ඩ් එකක් ගිහිල්ලා එකක් ගිහිල්ලා තියෙනවා. මං කිව්වනේ මේ දෙයක් හරි ඊට වැඩියෙන්, ඒ කියන්නේ ලා නිල් පාට 1.99ට අඩුවෙන් මේ වගේ දෙයක් ගියාට පස්සේ හරි ඊට වැඩියෙන් හරි ගියාට පස්සේ ආයෙ යන්න ඕනේ මේ වගේ දම් පාටයක්. ඒ දම් පාට ගියාට පස්සේ එතන ඉඳලා තමයි අපි බෙට් කරන්නේ. ඒතර මේ දෙක ලොස් වුණොත් මේකෙන් වින් එක එනවා. ඊට පස්සේ මේ මෙතන දෙකක් ගිහිල්ලා තියෙනවා. 1.18 1.01. මේ දෙක ගියාට පස්සේ මේක. ඊට පස්සේ එතනින් එහා පැත්තට දාලා අපි මේ වින් එක. ඔන්න දැන් ආයෙ රවුන්ඩ් දෙකක් ගිහිල්ලා තින්නේ. මේ ලොස් දෙකක් ගියා. ආයෙ දම් පාටයක් ගියොත් අපිට මේකටත් බෙට් එක දාන්න පුළුවන්. අපි බලමු රවුන්ඩ් එකක් එයිද කියලා. දැන් අපි 3500 ගානක වින් එකක් ඉන්නේ. ඔන්න ගයිස් අපිට ඒ රවුන්ඩ් එකක් දාන්න පුළුවන්. මොකද ලොස් දෙකක් ගියා, වින් එකක් ගියා. ඔන්න මම මේ විදිහට මේ රවුන්ඩ් එක බෙට් දෙක ප්ලේස් කරනවා. මේ වැඩේ කරනවා නම් ඔයාලගේ බැලන්ස් එක අනුව මේ ඔයාලා එක ටයිම් එක මැනේජ් කරගන්න. ඒ කියන්නේ 5000 දෙන කියන්නේ අවම 100න් වගේ පටන් ගන්න. 100 200 500 ඔය වගේ. ඔන්න ගයිස් ඒ රවුන්ඩ් එකත් වින්. මං කිව්වා අද ට්‍රික්ස් එකෙන් ලොකුවට වින් එකක් ගන්න පුළුවන්. හැබැයි හැම වෙලාවෙම සෙට් වෙන්නෙත් නෑ. මං අපැහැදිලි වෙන ට්‍රික්ස් එක ආයෙ ඔයාලට කියලා දෙන්නම්. මේ වගේ ලොස් රවුන්ඩ් කියන්නේ අපි එක දෙකට අඩුවෙන් ගන්න රවුන්ඩ්. කෙලින්ම කිව්වොත් දෙකට අඩුවෙන්. ඒ වගේ රවුන්ඩ් දෙකක් හරි තුනක් හරි ගියොත් ඊළඟ එක යන්න ඕන දෙකට වැඩියෙන් රවුන්ඩ් එකක්. කියන්නේ දම් පාට හරි රෝස පාට හරි ලොකු රවුන්ඩ් එකක් යන්න ඕන. ඊට පස්සේ එතනින් පස්සේ යනකොට අපි බෙට් කරනවා. ඩබල් කර කර තමයි දාගෙන යන්නේ. ඔඩ් එක ගන්න දෙකෙන්. ඔයාලා ඔටෝ බෙට් දාලා තියාගන්න ඕනේ, ඒත් හොඳයි. එතකොට මෙතන ගිහිල්ලා තියෙනවා මේ තියෙන්නේ 1.18 1.1. ඊට පස්සේ ආයෙ මේක ගියා. ඊට පස්සේ අපි මෙතනින් මේකට බෙට් එක දැම්මා, ඒක ලොස් වුණා. ඊට පස්සේ මේකෙන් වින් එක ගත්තා. ආයෙ මේ දෙක බැලුවා අපි. මෙතනින් වින් එක ගියා, මේක ගත්තා. අන්න ඒ විදිහට තමයි ගයිස් ප්ලේ කරන්නේ. අනිවාර්යෙන් වින් එකක් ගන්න පුළුවන්. දැන් මෙතනත් මේ ලොකු ගොඩාක් ලොස් ගිහිලා තියෙනවා. මං කිව්වේ දෙකට වැඩියෙන් යන්න ඕනේ. ඒ කියන්නේ ලොස් දෙකක්. දෙකට වැඩියෙන් කියන්නේ රවුන්ඩ් එක නෙවෙයි, මේ ලොස් දෙකක් යන්න ඕන. ලොස් දෙකක් හරි ඊට වැඩියෙන් හරි ගියොත් මේ තියෙන එක දිගට හයක් විතර ගිහිලා තියෙනවා. ඊට පස්සේ මේ රවුන්ඩ් එක වින් කරා. අපි මේකට බෙට් එක දැම්ම, මේක එතනින්ම ඇවිල්ලා තියෙනවා. මේ තියෙන මේ ටික ගියා. මේකට ගියාට පස්සේ අපි මේක අල්ලනවා. අන්න ඒ විදිහට ඔයාලට නොපැහැදිලි දෙයක් තියෙනවා නම් ඔයාලා මට මැසේජ් එකක් දාන්න, මං මේ WhatsApp එක හරහා ඔයාලට කෝල් එකෙන්ම ප්ලේ කරනකොට කියලා දෙන්නම්. අපෙන් හරහා ඇකවුන්ට් අප් කරගන්න ඔයාලට ඕනම සයිට් එක අප් කරගන්න පුළුවන්, කිසිම ගැටලුවක් නෑ. වින් එකෙන් 150යි ගන්නෙ. මේ එහෙනම් අද වීඩියෝ එක නවත්තනවා. හැමෝම මැසේජ් එකක් දාන්න ඔයාලට කෝල් එකෙන් ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන්. තව දෙයක් තමයි මේ ඔයාලට ලොස් නොවී පේ කරගන්නත් පුළුවන්. මම ඔයාලට සිග්නල් ඇනලයිස් කරගන්න පොඩි ට්‍රික්ස් එකක් කියා දෙනවා. ඒ කියන්නේ පොඩි කෝස් එකක් විදියට නෝමලි කියා දෙන්නේ ඔක්කොම වීඩියෝ ටිකක් තියෙනවා. ඒකත් හදලා ඔයාලට ඒකත් ලබා දෙනවා. මේ එහෙනම් කෝල් එකෙන් ඇකවුන්ට් එක අප් කරගන්න කට්ටිය මට මැසේජ් එකක් දාන්න. එහෙනම් අද වීඩියෝ එක නවත්තනවා. හැමෝටම ජය ජය වේවා.